ඉතාම හදිසි මුදල් අවශ්‍යතාවයක් නිසා මේ චානා චැන්ගන් මිනි ට්‍රක් එක ඉතා මිල අඩුවට හෝ පහසු ගෙවීමේ ක්‍රමයට ලීසින් එකක් මාර්ගයෙන් මිලදී ගන්න පුළුවන්. මේ වාහනය ගැන සම්පූර්ණ විස්තරයක් වීඩියෝ එකේදී කතා කරනවා. ඔයා මේ වීඩියෝ එක අවසන් වෙනතුරු නරඹන්න. ඔයාට මේ වාහනේ මිලදී ගැනීමට සහ අවශ්‍ය වැඩි විස්තර දැනගන්න හිමිකරුගේ දුරකථන අංකය වීඩියෝ එක අවසානයේ සඳහන් කරලා තියෙනවා. ඔයා කතා කරන්න. ඔයාගේ ඉඩම නිවස වාහනය තවම විකුණා ගැනීමට බැරි වුණා නම් රජයේ ලියාපදිංචි පොඩිමල්ලි ඇඩ්වර්ටයිසින් ආයතනයට පුළුවන් වීඩියෝ වෙළඳ දැන්වීමක් මාර්ගයෙන් ඔයාගේ ඉඩම නිවස වාහනය ඉතාම ඉක්මනින් විකුණලා දෙන්න. වැඩි විස්තර දැනගන්න අපට කතා කරන්න. ඔයාට මිල අඩුවට පහසු ගෙවීමේ ක්‍රමයට ඉඩමක් නිවසක් මිලදී ගන්න අවශ්‍ය නම් දිනපතා ප්‍රයෝජනවත් වීඩියෝ නරඹන්න අපගේ නිල YouTube නාලිකාව පොඩිමල්ලි YouTube නාලිකාවට පිවිසෙන්න ලින්ක් එක සහ දුරකථන අංකය පහත ඩිස්ක්‍රිප්ෂන් එකේ සඳහන් කරලා තියෙනවා. කටුනායක ගුවන් තොටුපොළ සමීපයේ තියෙන මේ චානා චැන්ගන් මිනි ට්‍රක් එක 2007 අවුරුද්ද LE 62 31 double wheel engine body paint 100%යි, battery අලුත්, ටයර් සෙට් එක 150ක් වගේ හොඳයි. කූඩුව පිටිපස්ස භාගයකට ගහලා තියෙනවා. සියලු ලියකියවිලි සහ පොත්පත් ඔරිජිනල් හිමිකරු සතුයි. දිරුම් කිසිවක් නැහැ. කිසිම අඩුපාඩුවක් නැති මේ වාහනය ඔරිජිනල්ම තත්ත්වයේ තියෙනවා. ධාවනය 100%යි දැනට පාවිච්චි කරන වාහනය. ඉතා හොඳම නඩත්තුවක් යටතේ අඩුම කිලෝමීටර් ප්‍රමාණයක් ධාවනය කරලා තියෙන කිසිම අඩුපාඩුවක් නැති මේ චානා චැන්ගන් මිනි ට්‍රක් එකට හදිසි මුදල් අවශ්‍යතාවය නිසා මේ හිමිකරු කියන්නේ 13,80,000ක්. ඔයාගේ අතේ 5 ලක්ෂ වගේ මුදලක් තියෙනවා නම් ඉතිරි මුදල ලේසියෙන්ම ලීසින් කරගන්න පුළුවන්. ඔයා දන්න ලීසින් ආයතනයක් එක්ක කතා කරන්න. වාහනය ගැන වැඩි විස්තර දැනගන්න මෙන්න හිමිකරුගේ දුරකථන අංකය 071 27 27 254 071 27 27 254. ඔයා දැන්ම කතා කරන්න. ඔයාට හොඳ වාහනයක් මිල අඩුවට පහසු ගෙවීමේ ක්‍රමයට මිලදී ගන්න පුළුවන්. දිනපතා ප්‍රයෝජනවත් වීඩියෝ නරඹන්න නිශාන් ඔටෝ YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරගන්න. ඔයාට ගොඩක් ස්තුතියි.